ප්‍රියන්ත පල්ලෙවෙල. මේ ඔයා පුත්තලමට අලුතෙන් ආවේ නේද DIG හැටියට? මේ ඔයා මොකද අප්පා අර කොල්ලෝ ගහන හාමුදුරුවන්ගේ පන්සල ඇතුළට රින්ගන්න ගියේ අර මිගෙට්ටුවත්තේ සුමිත්ත කියන එක. ඈ ඌ ඇවිල්ලා පොඩි උන්ට මේ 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 අතවර කරන ගණේ ඉන්නේ. ඔයා ඕව ඇතුළේ රිංගලි වෙලා ඊට පස්සේ මේ මේ කෑවෝ කෑවෝ කියලා කෑ ගහන්න එපා ඈ. ඔන්න දැම්මම කියලා තිබ්බා ඔයාට. ඔය ඕකුගේ පන්සල් වල රින්ගන්න යන්න එපා. අන්තිමට ඔයාගේ හොඳ නාමේ චාටර වෙනවා ඈ. එන්න ඒකයි පොඩ්ඩක් මේ යනකොට පන්සලකට යනකොට පොඩ්ඩක් බලලා යන්න ගණයාගේ තත්ත්වේ. හරිද? මොකද ගණයා කොලුකාරයා ඈ. පොඩි උන්ටම තමයි ඕක දුන්නේ. ඉතින් ඔයා ගිහිල්ලා මේ මිතුරුකම් හදාගෙන ඊට පස්සේ මේ මේ කනවා කනවා කියලා දඟලන්න නම් ලෑස්ති වෙන්න එපා ඔයාට වීඩියෝ අර එහෙම එනකොට. ඒ හින්දා පොඩ්ඩක් පරිස්සමෙන් මිනිස්සු ආශ්‍රය කරනකොට හරිද? ඔන්න දැම්මම කිව්වා ඔයාට මේ කියන්නේ ප්‍රියන්ත පල්ලෙවෙල DIG..